යමුද අද මාත් එක්ක වන් ඩේ වර්ක්ෂොප් එකකට? Hi guys, welcome back to my YouTube channel. අද වීඩියෝ එක මොකක්ද කියලා ඔයාලා දැනටමත් දන්නවා. ඉතින් අද දවස කොහොමද වෙන්නේ කියලා අපි මේ වීඩියෝ එකෙන් බලමු. මම අද ආවේ මරදාන තියෙන සැලෝන් එකකට, සැලෝන් ආර්ට් ඇකඩමි එකේ අක්කිගේ සැලෝන් එකකට තමයි මම ආවේ. අක්කිගේ තව බ්‍රාන්ච් එකක් ඕපන් වෙලා තියෙනවා. මං ඒක ගැන ඔයාලට ඩීටේල්ස් ටිකක් දෙන්නම්. ඉතින් අද අක්කිගේ වර්ක්ෂොප් එක නිසා මම එයාගේ සැලෝන් එකට ඇවිල්ලා වර්ක්ෂොප් එකේදී වෙන්නේ ළමයි අපි මෙතෙන්දි ෆුල් ඩ්‍රෙසින් එක කරගෙන යනවා. හෙයා, සාරි එක මේ හැමදේම දාගෙන අපේ හෝටල් එකට යනවා. හෝටල් එකට ගිහිල්ලා එයාගේ ස්ටුඩන්ට්ස්ලා ඉස්සරහ තමා මේකප් එක කරගෙන යන්නේ. ඉතින් කොහොමද මේ වැඩ ටික වෙන්නේ කියලා අපි බලමු. දැනටමත් වර්ක්ෂොප් එක ස්ටාර්ට් කරලා ෆස්ට් බ්‍රයිඩ් හින්දු බ්‍රයිඩ් කෙනෙක්ව ඩ්‍රෙස් කරලා අක්කි ස්ටුඩන්ට්ස්ලාට එයාගේ ස්ටුඩන්ට්ස්ලාට එයාව පෙනෙන ගමන් තමයි හිටියේ. ඊට පස්සේ මගේ මේකප් එක පටන් ගත්තා. මගේ මේකප් එක කරේ එයා බ්‍රෂ්ලස් මේකප් එකක්. ඉතින් ඒක මෙන්න මේ විදිහට තමයි වුණේ. ස්ටුඩන්ට්ලාට හැමදේම හරි විදිහට කියලා දීලා ලස්සනටම ඩ්‍රෙසින් එක කරා. අක්කි ඩීටේල්ස් ටික මම ඔයාලට දාලා තියෙනවා. ඔයාලට පුළුවන් එයාව කන්ටැක්ට් කරගන්න. මේක තමයි මගේ ෆයිනල් ලුක් එක. ඉතින් මෙන්න මේ විදිහට තමයි අද මාව ඩ්‍රෙස් කරේ. ඉතින් එයාගේ ස්ටුඩන්ට්ලාට එයා හරි විදිහට හැමදේම කියලා දීලා මෙන්න මේ විදිහට තමයි මේ දේවල් වෙන්නේ. හැමදේම මාරම ලස්සනට හොඳට කියලා දුන්නා. මං එයාව 100% ඔයාලට රෙකමන්ඩ් කරනවා ඒ බියුටිෂන්ව. ඉතින් මෙන්න මේ විදිහට තමයි අද අපේ වැඩේ වුණේ. අද දවස වුණේ. තවත් ලස්සන වීඩියෝ එකක් අරගෙන මම එන්නම්. බයි බයි.